selesai deh. Dan ini hurtal nanti no. Eh, bunda bayi dek kiri ada. Hah? Ada rekod. Ayo nunut, ayo ikut mau ban ne. Ayo ඔය මුල්ලමයි ගහවන්නේ මහා ධර්මද නේද ඈ මහා ධර්මද කටේ ගහගන්න කට දාන්න හොයන්නේ අර වතුරේ කපි තිබ්බහම ලොකු බේසම තිබ්බහම කට දාන්න නෑ ඔව් කටව බණ්ඩ හදන්නේ ඔව් බොන්නේ හැමදාම බොන්නේ හෙලෝ ඒ බොන්න තේරෙන්නේ නැද වතුර දුන්න වෙලාවේ තු මුළු මූණම ඔබාගෙන කරා වතුර දීලා
ඔන්න දෙන්න අපි යන්න දෙන්න හරි බලන්න මම තේ කැමරාව